ආයිබෝවන් අපි අද රස නිවසින් ඔයාලට කියලා දෙන්න යන්නේ බර්ගර් බන් එකක් හදන හැටි. ඒකට අපි ඉස්සෙල්ලාම බන් එකට පිටි මූලිය හදා ගන්න ඕනේ. ඒකට අපි ගත්තා පාන් පිටි ග්‍රෑම් 250ක්, ඊස්ට් තේ හැන්දක්, සීනි තේ හැඳි 2කමාරක්, බේකින් පවුඩර් තේ හැඳි භාගයක්, ලුණු තේ හැන්දක්, කිරි මිලිලීටර් 125ක්, බිත්තරයක්, තලයට ටිකක්. කිරි ටික රත් කරලා ගන්න. ටිකක් රත් කරලා තමයි මේ සීනි ඊස්ට්ුයි ඒකට කවලම් කරන්න ඕනේ. ඒ දෙක ටිකක් දිය කරලා ඕන ගන්න. රත් කරලා කිරියට දාලා. පිටි මූලිය අතේ නොඇලෙන රහනට මේ හදලා ඊළඟට අපි මේක දැන් තෙතර දිට ඇල්ලකින් වහලා පැය දෙකක් පිපෙන්න තියන්න ඕනේ.